Hi guys, welcome back. අද අපි අරන් ආවේ unregistered Toyota Land Cruiser Prado V8 දෙකක්. මේකේ අපි front view එක ගත්තොත් ඉස්සරහින් ෆාසිස් ඉඳලා මිදෙන් කිස් Toyota logos දෙක ටිකක් ලොකුවට ඒ වගේම fog lamps දීලා තියෙනවා. ඒ වගේම මේකේ headlights දෙක ලොකුවට දීලා තියෙනවා. ඒ වගේම මේකේ buffer එක ගත්තොත් ඒක brave look එකක් අරගෙන දෙන විදිහට finish කරලා තියෙනවා. ඉස්ලාම් දස්සමාල මාරන බස්සරුච් මේකේ මෙතන කියන logo එක තියෙනවා light headlight back lights වලට යටින් ඒ වගේම ටර්න logo එක ලොකුවට දීලා තියෙනවා මෙතන door එකේ door controllers දීලා තියෙනවා shutter controllers ඒ වගේම door lock වගේම speakers ඒ වගේම මෙතන passenger seat එක පිටිපස්සේ සහ driver seat එක පිටිපස්සේ මෙතන tablets දීලා තියෙනවා ඒ වගේම මෙතන AC windows දීලා තියෙනවා මෙතන CD DVD player එක ලොකුවට තියෙනවා ඒ වගේම මේකේ controllers තුන් ඒ වගේම ටිකක් දිගට සහ පළලට දෙපැත්තේ දීලා තියෙනවා ඒකෙත් controllers ගොඩක් දීලා තියෙනවා driver seat එකට මේක leather sheet ඒ වගේම seat controllers මෙතන lamp controllers mirror controllers මෙතන power steering